සමහර දවස්වලට ඔයාට හිතෙනව නේද? ඇයි මට විතරක් ලස්සන ජීවිතයක් ලැබෙන්න මේ තරම්ම පරක් වුණේ කියලා. ඔයාට එහෙම හිතුණද? ඔයාට එහෙම හිතුණ කෙනෙක් නම් ඔයා බලන්නකෝ ඔයාගේ වටපිටාවේ තියෙන ලස්සන මල් පිපෙන කොළ පාට ජීවියෙක් දිහා. මේ ස්වභාව දහම ඒ මල හරි ලස්සනට පූ දෙනකල් මොන තරම් විශ්වාසයක් තියාගෙන ඉන්නේ නැද්ද? මොන තරම් ඉවසීමක් ප්‍රගුණ කරන්නේ නැද්ද? ඉතින් ඔයාගේ ලස්සන ජීවිතය ඉක්මනටම එනවා. ඔයාගේ ජීවිතේ සුන්දරම කාලය අරගෙන. විශ්වය මේ ලෑස්ති කරන්නේ ඔයාට ලැබෙන්න තියෙන හොඳම දේ විශ්වාස කරන්න. මේ මූන් ලෙටර්ස්. ගිහින් එන්නම්.